සුබ දවසක්. අදනේ දරුවනේ. ඉතින් අපි ඉස්සෙල්ලා පාඩමේ කතා කරා කොහොමද Infinity free website එක ඇතුලේ free hosting එකක් කරන් ඒක ඇතුලේ කොහොමද අපි cPanel එක නිර්මාණය කරගත්තේ අපේ website එකට අදාළව. එතකොට දරුවනේ අපි බලමු මොනවද මේ cPanel එකේ මොනවද මේ පැකේජ් එකේ අපිට ලැබිලා තියෙන්නේ කියලා. මම ඉස්සෙල්ලා කතා කළා. අපි බලමු cPanel එක ඇතුළට ගිහිල්ලා ඇත්තට මේවා අපිට ලැබිලා තියෙනවද කියලා. කෙරවලින් තියෙනවා දරුවන්ට ස්ටැටික්ස් කියලා මේ වෙබ්සයිට් එකට අදාළව මේ ඔයාගේ account එකට අදාළව ලැබිලා තියෙන දේවල් මොනවද කියලා. මෙතන FTP accounts එකක් තියෙනවා. right FTP accounts එකක් තියෙනවා. ඊට පස්සේ subdomains තියෙනවා. මෙයා කියලා තියෙනවා දැනට 0. එතකොට ඔයාලට subdomains unlimited හදන්න හැකියාව තියෙනවා. additional domains ඒකත් unlimited add කරන්න හැකියාව තියෙනවා. park domain ඒවත් unlimited add කරන්න හැකියාව තියෙනවා. ඒ වගේ MySQL database උත් unlimited add කරන්න හැකියාව තියෙනවා. ඔයාලට disk එකක ලැබෙන ඉඩ megabyte 5120ක්. megabyte 5120ක් ඔයාලට ලැබිලා තියෙනවා. එතකොට දරුවනේ මෙතන දැනට ඔයාලට disk space ඔයා දැනට disk space use කරලා නැහැ. එතකොට disk space එකේ free තියෙනවා 4752ක්. ඒ කියන්නේ දරුවනේ මේ දැනට අපේ මේ cPanel එක install කර ගැනීම සඳහා යම් ඉඩ ප්‍රමාණයක් මෙයා අරන් තියෙනවා. ඒක අපිට පෙන්වන්නේ නැහැ. එතකොට දැනට අපිට usage එකක් තියෙනවා 30000 ගානක usage එකක් තියෙනවා. මම හිතන්නේ මෙතන මේ file ගාන කියන්නේ. හරි. ඊට පස්සේ bandwidth එක unlimited තියෙනවා. ඒ කියන්නේ මේ website එකේ users ලාට website එක පාවිච්චි කිරීමේ limit එක තමයි bandwidth එක කියන්නේ. එයාට කොච්චර megabyte ගානක් හම්බ වෙනවද කියන එක තමයි bandwidth එක කියන්නේ. ඊට පස්සේ bandwidth remain උත් ඒ කියන්නේ bandwidth තව ඉතුරු වෙලා තියෙන ප්‍රමාණයත් unlimited කියලා තියෙනවා. එතකොට දරුවනේ මෙන්න මෙතන හංගලා තියෙනවා පුංචි කාරණාවක්. මේ website එක ඇතුලේ pages වල ඒ කියන්නේ ඔයාලට pages 10ක් තියෙනවනේ මේ pages 10ටම අදාළ වෙනවා මේක. මේ website එක ඇතුලේ අපිට hits යන්න පුළුවන් 50000ක් විතරයි. එතකොට එක user කෙනෙක් ඇවිල්ලා ඔයාගේ website එකේ page 5ක් බැලුවොත් page 5ක් හරි post 5ක් හරි page උත් එතකොට post උත් page විදිහට තමයි සැලකෙන්නේ. එහෙම ඇවිල්ලා 5 දෙනෙක් බැලුවොත් එතකොට ඔයාගේ website එකට 10000යි මාසෙකට එන්න පුළුවන්. එතකොට ඔයාලට තේරෙනවා ඒ limitation එක මොකක්ද කියලා. එතකොට ඒ කියන්නේ ලොකුවට හිතන්න එපා. ඇත්තටම අපි දැන් දරුවෝ පාවිච්චි කරන්නේ මේ දැනට මේ తాවකාලිකව මේක පරීක්ෂා කිරීම සඳහානේ. ඉතින් ප්‍රොෆෙෂනල් අපි වෙබ්සයිට් එකක් භාවිතා කරනවා. එතකොට දරුවෝ මේ ගැන ලොකුවට හිතන්න එපා. මොකද අපි මේක පාවිච්චි කරන්නේ ටෙස්ට් කරන්න විතරයි. මේක අපි සීරියස් වෙබ්සයිට් එකකට පාවිච්චි කරන්නේ නැහැ. හරි දරුවනේ. එතකොට මේ getting start එකක් තියෙනවා. ඔය පුංචි විස්තර ටිකක් තියෙනවා. account setting එකක් තියෙනවා. මෙතන තියෙනවා FTP කියලා කතාවක්. ඔය FTP කියන කතාව මම මෙච්චර කාලයකට කතා කරේ නෑ ඔයාලත් එක්ක. FTP කියන්නේ දරුවනේ file transfer protocol කියන එක. මෙතනදී දරුවනේ ඔයාට හැකියාව තියෙනවා මේ FTP account එකක් හරහා ඔයාගේ web space එකට සාමාන්‍ය ඔයා file එකක් copy paste කරනවා වගේ files copy කරන්න. ඒක තමයි මේ FTP කියන්නේ. ඉතින් මේක security අතින් පුංචි ප්‍රශ්නයක් තියෙනවා FTP පාවිච්චි කරද්දී. දරුවන්ට පුළුවන් software එකක් පාවිච්චි කරලා ඔයාගේ web hosting එකට අවශ්‍ය files ටික ලබා දෙන්න. ඉතින් ඒ වගේම cPanel එකේ තියෙනවා ලස්සන file management system එකක්. ඉතින් ඔයාලට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. මම නම් ගොඩක් දුරට මේ file management system එක පාවිච්චි කරන්නේ. හැබැයි දරුවට මම පැහැදිලි කරලා දෙන්නම් කොහොමද මේ FTP service එක පාවිච්චි කරන්නේ කියලාත්. මොකද අපි මේ වැඩසටහන ඇතුලේ සියලු දේවල් අපි කතා කරනවානේ. දරුවන්ට ගොඩාක් දැනුම අපි මේක ඇතුලේ ලබා දෙනවා. ඉතින් අපි කතා කරමු කොහොමද මේ FTP service එක එහෙම නැත්නම් මේ file transfer protocol කියන service එක පාවිච්චි කරන්නේ කියලාත්. හරි දරුවනේ. FTP accounts දැනට අපි එකයි හදලා තියෙන්නේ. එකක් හදලා තියෙනවා. එතකොට ඒ වගේම ඔයාලට පේනවා දරුවනේ මේක ඇතුලේ FTP hosting name එකකුත් තියෙනවා. FTP username එකක් තියෙනවා. password එකක් නැහැ මෙතන පෙන්නලා. අපිට password එකක් හදා ගන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතන දීලා තියෙනවා FTP accounts තියෙනවා. free FTP software එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ file management system එක තියෙනවා. මම කිව්වා මේකේ file management system එකක් තියෙනවා කියලා. ඒ file management system එක මෙතන තියෙනවා. ඊට පස්සේ PHP myadmin මතකයි ඔයාලට MySQL database අපි තියෙන්නේ PHP myadmin එකේ. ඉතින් ඔයාලට මෙතන ගිහිල්ලා MySQL database එකක් හදා ගන්න පුළුවන්.
මෙතන මෙයා database නැහැ කියනවා. හරි අපි නැවත back යමු. මොකද database අපි තාම හදලා නැහැනේ. හරි ඊට පස්සේ මෙතන MySQL database ගිහිල්ලා ඔයාලට database එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ remote MySQL එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙන website එකක තියෙන MySQL එක. ඊට පස්සේ ඔයාලට තව domain එකක් add කරන්න පුළුවන් අවශ්‍ය නම් subdomains හදන්න පුළුවන්. ඊට පස්සේ parked domain මෙතනට දාන්න පුළුවන්. redirect කරන්න පුළුවන් වෙනත් websites වලට. ඊට පස්සේ email සම්බන්ධ දේවල් තියෙනවා. ඉතින් මේවා ගොඩාක් දුරට මම මෙතනදී කතා කරන්නේ නැහැ. අපි ඉදිරියේදී cPanel ගැන ලොකුවට කතා කරනවා. මොකද මේ මම දන්නවා මේ දරුවෝ දන්නවා දැන් මේ cPanel එකේ අපිට තියෙන limit option. ඒකට අපිට මේකේ හැමදේම කරන්න බෑ. ඒ නිසා අර වගේ unlimited option තියෙන තැනක අපි cPanel එක ගැන කතා කරමු හරියට. අපි මෙතනදී කතා කරමු කොහොමද දැන් අපි මේකට WordPress install කරගන්නේ කියලා. හරි. මේකට අපි මෙතනට ගිහිල්ලා මේ cPanel එකේ පොඩ්ඩක් පහළට ගියාට පස්සේ දරුවන්ට පේනවා මේක ඇතුලේ තියෙනවා අර Softaculous pack එක Softaculous app installer කියලා. මේ Softaculous app installer කියන තැන අපි ක්ලික් කරමු. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා චුටි process එකක් යනවා මෙතන. හරි මේ process එක ගිහිල්ලා ඉවරලා ඔයාලට හම්බ වෙනවා මේ Softaculous application pack එක. ඉතින් මෙතන සාමාන්‍ය software විදියට තියෙන්නේ. දැන් දරුවන්ට මතකයි අපි WordPress install කරපු විදිය local. හැබැයි අපි local install කරපු විදියට MySQL database එකක් හදලා ඊට පස්සේ WordPress app එක copy කරලා එහෙම කරන්නත් පුළුවන්. එහෙම බැරි කමක් නැහැ. මම දරුවන්ට මේ අපි cPanel එක පාවිච්චි කරද්දී paid cPanel එක පාවිච්චි කරද්දී මම කියලා දෙන්නම්. ඒක එක මේ විදිහට මෙතන පාවිච්චි කරන්නත් පුළුවන් ගැටලුවක් නැහැ. ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි දරුවන්ට ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. මම දන්නවා දරුවෝ කැමති ලේසි වැඩේට. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මෙතන WordPress එකේ ගිහිල්ලා මේ install කියන එක දුන්නාට පස්සේ මෙතන ඔයාලට WordPress install කරන්න. එතකොට දරුවනේ මෙතන තියෙනවා මගේ domain එක තියෙනවා. හරි. ඊට පස්සේ මේකේ මගේ HTTP website එක තියෙනවා. හරි. එතකොට ඔයාට install කරන්න ඕන WordPress version එක මෙතන දෙන්න පුළුවන්. මම තියෙන අලුත් version එක දෙනවා. ඊට පස්සේ මගේ admin username එක දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන admin username එක admin කියලාම දෙනවා. හැබැයි දරුවෝ මෙතන මේ admin කියලා username එක දීමේ පුංචි ගැටලුවක් තියෙනවා. මොකද ඕනම කෙනෙකුට පුළුවන් හිතන්න මෙතන admin ගේ username එක admin වෙන්න ඇති කියලා. ඒතකොට දරුවනේ ඔයාලා website එකක් හදද්දී මේ username එක විදිහට admin ව දෙන්න එපා. ඔයාලා කැමති වෙන නමක් username එක විදිහට දෙන්න. මොකද වෙන කෙනෙකුට guess කරන්න බැරි එකක්. මොකද අපිට එතකොට දරුවනේ ඔයාගේ website එක hack කරන කෙනෙකුට අපි උදව්වක් කරා වෙනවා. මොකද admin කියලාම අපි අපේ website එකේ username එක හැදුවොත්. දරුවන්ට මම හිතන්නේ පැහැදිලි. ඔයා දරුවෝ website එකක් හදද්දී අනිවාර්යයෙන්ම security ගැන චුට්ටක් හිතන්න. විශේෂයෙන් password දාද්දී ඕන කෙනෙකුට guess කරන්න පුළුවන් lazy password දාන්න එපා. ටිකක් අමාරු password එකක් දාන්න. right? හරි. මම ඉතින් අර password එකම දානවා. මොකද මෙතනදී මට security ගැන ලොකු issue එකක් නැති නිසා. මම දැන් හැමතැනම මේ password එක තමයි පාවිච්චි කරේ. හරි මම මේක paste කරනවා. paste කරලා මම password එකක් දැම්මා. ඊට පස්සේ මගේ WordPress එක නම් සාමාන්‍ය විදිහට මම නිර්මාණය කරගන්නේ. හරි. එතකොට මෙන්න මෙතන අපිට පොඩි පැටලිල්ලක් වෙනවා මේ විදිහට තියෙද්දි මෙන්න මෙතන මේ quick install කියලා එකක් තියෙනවා. ඔව්. මෙතනම දරුවනේ මේ quick install කියලා එකක් තියෙනවා. මේ quick install කියන එක දුන්නොත් ඒක මේ වෙන දෙයක් වෙන්නේ මේක මේ options එක වෙනස් වෙන එක වෙන්නේ. මම දැනට quick install කියන එක මේ quick install කියන එක තමයි තියෙන්නේ. මෙතන quick install කියන එක දුන්නාම මේ අපිට ගොඩක් වෙලාවට මේ පැටලෙනවා මේකෙන් කියන්නේ මේ install කරන්න කියලා. එතකොට මේකෙන් වෙන්නේ ඇත්තටම මේ තියෙන appearance එක වෙනස් වීමක් වෙන්නේ. මෙන්න මේ යට තමයි install කියන එක තියෙන්නේ. මෙන්න මේක ක්ලික් කරන්න ගොඩක් දුරට දරුවන්ට මටත් වැරදෙනවා. මේ installer කියන එක මෙන්න මෙතන install කියන එක තමයි හරි එක. මේ ක්ලික් කරමු යට තියෙන එක. මේ themes තියෙන තැනට පොඩ්ඩක් යටින්. හරි. ඔන්න මේක මම install වෙනවා. චුටි වෙලාවක් යනවා. දරුවෝ දන්නවා ඉතින් මේ වගේ දේවල් install වෙද්දී පුංචි වෙලාවක් යනවා. ඔන්න දැන් මගේ installation එක complete වෙලා තියෙන්නේ. ඉතින් එතකොට මගේ admin panel එකේ address එක මෙතන මට ලබා දීලා තිනවා. ඔයාලට පුළුවන් කෙලින්ම click කරන්න මෙතන. එහෙම නැත්නම් copy කරලා තියාගන්නත් පුළුවන්. මම මෙතන click කරන්න.
හරි ක්ලික් කරාට පස්සේ දරුවනේ ඔන්න මට ඇවිල්ලා තියෙනවා මගේ WordPress C panel එකට. ඉතින් දරුවනේ මේ C panel එකෙන් මෙහෙම ක්ලික් කරලා යද්දී අපේ password username අහන්නේ නැහැ. තේරුණාද දරුවන්ට? එතකොට මෙතන C panel එකේ තියෙන link එක ක්ලික් කරලා යද්දී ගොඩක් දුරට අපෙන් password username අහන්නේ නැහැ. C panel එක හරහා යද්දී දරුවනේ අපිට මේ ඕනම දෙයක් වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට දරුවනේ මතක තියාගන්න මේ C panel එකේ user එක කාටවත් share කරන්න එපා. ඒක අතිශය පරිස්සම් කරගන්න. මොකද ඔයාගේ වෙබ්සයිට් එක ඇතුළේ ඕනම දෙයක් කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ username password නොතිබ්බා කියලා C panel එකේ username password තිබ්බොත් වෙබ්සයිට් එකේ ඕනම දෙයක් කරන්න හැකියාව තියෙනවා. මොකද WordPress එකේ username password C panel එකෙන් වෙනස් කරන්න පුළුවන්. C panel එකේ user information අනිවාර්යයෙන්ම සුරක්ෂිතව තියාගන්න. ඒක කිසි වෙලාවකට වෙන කෙනෙකුට guess කරන්න පුළුවන් විදිහට password username හදන්න එපා. හැබැයි ගොඩක් දුරට අපිට මෙතන automatically password username සමහර තැන්වල හැදෙනවා. ඉතින් එතකොට ඒ automatically හැදෙන username password ගොඩක් දුරට වෙන කෙනෙකුට guess කිරීමේ හැකියාව ඉතාම අවමයි. බලන්න මෙතන පැහැදිලිවම අපිට post ටික හදා ගන්න පුළුවන්. post ටික තියෙනවා. right. මෙන්න මෙතන post ටික තියෙනවා. ඊට පස්සේ මෙතන media ටික තියෙනවා. media library එක pages ටික තියෙනවා. appearance එක තියෙනවා. අපි බලමු themes වලට මොනවද themes තියෙන්නේ කියලා. හරි. අපි මෙතනට ඇඩ් කරමු navy theme එක. මේ තියෙන navy theme එක install කරලා බලමු මොකද වෙන්නේ කියලා. චුටි ඩාක් කරන install වෙන්න ඒක active කරලා බලමු මොකද උනේ කියලා. මට මේක අවශ්‍ය නැහැ නේ. දරුවෝ දැන් මේවා ගැන දන්නවා මං හිතන්නේ. හරි. අපි navy options ගිහිල්ලා අපි start site එකක් ගමු. site එකට පොඩි mock up එකක් අපි ගාව තියෙනවනේ. එතකොට දරුවනේ අපි start site එකක් ගමු. අපි go to start site කියන එකට ගිහිල්ලා මේ install කරගමු plugins ටිකත් install වෙනවා. මම මේවා දැන් චුට්ටක් ඉක්මනට කරනවා. මොකද දැන් දරුවෝ දන්නවා මේ වැඩේ අපිට කරන හැටි. ඉතින් මේක චුට්ටක් ඉක්මනට අපි කරන් යමු. හරි. ඔන්න දරුවනේ මම ස්ටාර්ටර් සයිට් එකක් මේකට ගන්නවා. මේකේ තියෙන පළවෙනි එක මම ෆ්‍රී එකක් ගන්න මෙතන. මෙතන ෆ්‍රී ලිස්ට් එකේ ගිහිල්ලා අපි ගමු මෙයාව. හරි. මෙයාව ඉම්පෝර්ට් කරනවා. හරි ඉම්පෝර්ට් කරලා අපි මේකේ තියෙන import entire site දෙනවා. මොකද මට site එකේ සියලුම දේවල් අවශ්‍යයි. එතකොට මෙයා plugin ඔක්කොම install කරනවා. ඉතින් ඔන්න navy theme එක install වෙලා ඉවරයි. මෙතන මෙයා කියනවා යාගේ website එක subscription කරන්න කියලා. මට නම් අවශ්‍ය නැහැ. මම skip කරනවා. අපි යමු website එකට බලමු website එක මොකද කියලා උනේ website එකට. හරි. මම website එකේ home address එක type කරනවා නිකන්. type කරලා බලමු. එතකොට මගේ website එක dpcode.rf.gd. ඔන්න ඉතින් අපේ website එක online දැන් තියෙනවා. දරුවන්ටත් පුළුවන් website එකට ගිහිල්ලා බලන්න website එක කොහොමද තියෙන්නේ කියලා. හැබැයි ඉතින් මම ඒ වෙද්දි පුංචි වෙනස්කම් ටිකක් කරලා තියෙන්න පුළුවන්. මොකද දැන් අපි දරුවොත් එක්ක මේක කතා කරනවානේ. කතා කරලා චුටි වෙනස්කම් ටිකක් තියෙනවා. මේක gym website එකක් තමයි තියෙන්නේ මේ. ඉතින් අපිට ඕන මේක customize කරගන්න පුළුවන් කැමති විදියට. ඉතින් මම කිව්වා දැන් මෙතන අපිට ගොඩාක් දේවල් ෆ්‍රී ලැබිච්ච platform එකක ඉන්නේ අපි. ඉතින් මෙතනදී අපිට SSL certificate එකක් ෆ්‍රී හම්බෙලා තියෙනවා. ඉතින් අපි paid domain එකක් ගද්දී අපිට ඒත් ෆ්‍රී SSL certificate එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකට ඒකට වෙන ක්‍රමවේදයක් තියෙනවා. දැන් මෙතනදී පාවිච්චි කරන ක්‍රමවේදය වෙනස් වෙනවා. හරි අපි බලමු මෙතන කොහොමද SSL certificate එක පාවිච්චි කරන්න කියලා. මොකද මෙතන අපි පාවිච්චි කරන්නේ sub domain එකක්නේ. එතකොට ඒක චුට්ටක් පහසුයි SSL certificate එක ගැනීම. සාමාන්‍ය අපි main domain එකට ගන්නවට වඩා. හරි. මේ තියෙන්නේ මගේ control panel එක. control panel එකේ මෙන්න මේ යට තියෙනවා වාට SSL and TSL කියලා certificate කියලා එකක්. ඊට පස්සේ මේකේ තියෙනවා මේ config කියලා එකක්. අපි config එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේ private key මෙන්න මේ details එකක් දෙන්න ඕන කියලා. මේ වගේ details එකක් දෙන්න තියෙනවා. ඉතින් දරුවනේ මේක වෙන විදිහට ඔයාලට හොයාගෙන දාන්න පුළුවන් ක්‍රමවේදයකුත් තියෙනවා. හැබැයි මේගොල්ලෝ පේනවා මෙන්න මෙතන තියෙනවා need certificate get one of free from infinity free. ඒ කියන්නේ infinity free ලා free certificate එකක් ඔයාලට දෙනවලු. එතකොට මෙන්න මේ free certificate කියන තැන ක්ලික් කරලා
ඔයාලට පුළුවන් ෆ්‍රී සර්ටිෆිකේට් එකක් ගන්න. එතකොට මෙතන new SSL certificate කියන එක ක්ලික් කරලා ඔයාගේ domain name එක මෙතනට දෙන්න ඕන. right මගේ domain name එක තමයි එතකොට මගේ domain name එක වෙන්නේ මම මෙතනට ගේනවා ගෙනල්ලා මම මෙතනට ලබා දෙනවා dpcode.rf.gd කියන එක. හරි මේක continue දෙනවා. continue දුන්නාට පස්සේ ඔයාලට පේනවා අපිට certificate කීපයක් හම්බෙලා තියෙනවා මෙතන SSL certificate එක ගන්න. හරි අපි බලමු. මෙන්න මේකේ පළවෙනි එක support කරන්නේ නැහැ කියනවා. මෙන්න මේක තමයි recommend කරන්නේ. මම ඒ recommend කියන එක ගන්නම්. right recommend කියන එක ගත්තට පස්සේ ඔන්න දරුවනේ මට ඒක ලැබිලා තියෙනවා. හරි එතකොට මෙයා කියනවා C name එකක් දාන්න කියලා. එතකොට මේක not ready කියලා තියෙනවා. එතකොට C name එක add කරන්නේ කොහාටද? හරි ඒ වගේම මෙයා කියනවා මේක few hours යනවා කියලා. එතකොට මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා setup C name record automatically කියලා. ඒ කියන්නේ ඔයාලට මේක free automaticallyම දාගන්න පුළුවන්. අපි දැනට මේකේ තියෙන automatically ගමු. මොකද දරුවන්ට ටිකක් බර වැඩි කියලා මට දැනෙනවා. ඒ නිසා මම මේක automatically කියන එක ගන්නවා. ඔව් recommend add කරලා තියෙන්නේ මේක අපිට කියනවා few hours යනවා කියලා set වෙන්න. හරි. SSL certificate එක ලැබුණට පස්සේ අපි පැය කිහිපයක් ඉන්න වෙනවා මේකට. ඉතින් දරුවන්ටත් මේ වගේ වැඩ කරද්දී චුටි ඉවසීමක් තියෙන්න ඕන සමහර තැන්වලදී. දරුවනේ සමහර වෙලාවට මේ ෆ්‍රී හොස්ටින් එකේ ඔයා සමහර ප්ලගින් එක්ක වැඩ කරද්දී ප්‍රශ්න එන්න පුළුවන්. මොකද එකක් මේකේ දැන් මේ වෙද්දී තියෙන්නේ PHP version එක 7.4 දැන් අපි පාවිච්චි කරපු local host එකේ 8.2 ද කොහෙද තියෙන්නේ මට මතක විදියට. එතකොට දරුවනේ මේ සමහර ප්ලගින් වැඩ කරද්දී පොඩි issues එන්න පුළුවන්. සහ ඔයාට ගොඩක් දුරට local host එකේ හදන website එක මෙතන හදාගන්න ගියාම පොඩි ප්‍රශ්නයක් වෙනවා. මම දරුවන්ට තාම කියලා දීලා නැහැ. අතරම අපි local host එකේ හදන website එක කොහොමද අරන් එන්නේ මේ online එකට කියලා. මම ඒක ඉස්සරහට පැහැදිලි කරන්නම්. දරුවෝ ඒක අවධානයෙන් ඉන්න. මොකද මම දන්නවා ඒක දරුවන්ට වැදගත් කියලා. මොකද සමහර දරුවෝ මේදී local host එකේ websites කීපයක් නිර්මාණය කරලා ඇති. ඒවා web host එකට අරන් එන්න ආසාවෙන් ඇති දරුවෝ. අපි ඉස්සරහට කතා කරමු ඒ ගැන. දැනට මේ අපේ ෆ්‍රී හොස්ටිං එක ඇතුලේ ඔයාට සමහර ප්‍රශ්න එන්න පුළුවන්. විශේෂයෙන්ම plugin install කරද්දී සමහර plugin වැඩ කරන්නේ නැති වෙයි. විශේෂයෙන්ම element වගේ plugin එකක් ගොඩක් දුරට මේ වගේ platform එකේ චුට්ටක් වැඩ කිරීමේ ප්‍රශ්න එන්න පුළුවන්. මොකද element plugin එක පොඩ්ඩක් පොඩි power එකක් ඕන එක වැඩ කරන්න. ඉතින් අර අතර සියල්ල unlimited දීලා තියෙන නිසා සමහර features මෙතනදී ප්‍රශ්න එන්න පුළුවන්. මොකද මේක අපිට ෆ්‍රී ලැබෙන එකක්. දරුවනේ අර paid package එකක ලැබෙන smooth එක මේ වෙබ්සයිට් එක නෑ. මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන් සමහරලාට. සමහර තැන්වල පුංචි errors එන්න පුළුවන්. හරි ඒ වගේ ප්‍රශ්න වලට පොඩ්ඩක් මුහුණ දෙන්න දරුවෝ බලාගෙන ඉන්න. මොකද මේ අපි ෆ්‍රී host එකක් පාවිච්චි කරන නිසා. අපි ඉදිරි වැඩසටහන් වලදී කතා කරමු paid host එකට යන්නේ කොහොමද? අපි එතකොට කීයක් අපි වියදම් කරන්න ඕන? අපි අඩුම ගානේ කොහොමද host එකක් ඒ වගේම ඩොමේන් එකක් අරගෙන අපි කොහොමද වෙබ්සයිට් එක WordPress එකට ඉන්ස්ටෝල් කරලා අපේ වෙබ්සයිට් එකකට ඇතුළත් කරන්නේ ඔය වගේ විස්තර කීපයක් ගැන අපි කතා කරමු. එහෙනම් දරුවනේ අපි ඊළඟ වැඩසටහනේ කතා කරමු මේ paid host එකක් ගන්න කොච්චර වියදමක් යනවද? ඒක කොහොමද අපි ලෝකේ තියෙන හොඳම වෙබ් හොස්ටර්ස්ලා කවුද? එයාලගේ prices කොහොමද? අපි එතකොට මේකේ යන්න තියෙන shortcuts මොනවද? මේකේ අපිට ගන්න තියෙන offers මොනවද? ඒ offers වලින් කොහොමද අපි අඩු මුදලකින් මේ වෙබ්සයිට් එක නිර්මාණය කරගන්නේ? අපි ඒ කාරණා ටික ඊළඟ වැඩසටහනින් කතා කරමු. ඉතින් වැඩසටහනත් එක්ක එකතු වෙලා පාඩම මෙච්චරලා අහගෙන හිටපු දරුවෝ සියලු දෙනාටම සුබ දවසක්.